සාදරයෙන් පිළිගන්න ටෙක් ජනීෂ් YouTube channel එකට. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ 2021 අපිට පුළුවන් වුණා ඒ කියන්නේ adobe ආයතනයෙන් අපිට රිලීස් කරා අපිට Photoshop ෆෝන් වලට දාගන්න පුළුවන් කියලා. ඉතින් මේකේ අපිට ෆෝන් එකකින් එඩිට් කරන්න හැම ගොඩක් ලේසි ලැප් එකකින් වඩා ඒ කියන්නේ Photoshop ඩෙස්ක්ටොප් එකට ආපු software එකටත් වඩා ෆෝන් එකෙන් එඩිට් කරන්න ලේසි. ඉතින් ඔයගොල්ලෝ බය වෙන්න එපා ෆෝන් එකට එන ඇප් එක ඩෙස්ක්ටොප් එකේ තියෙන ඇප් එක වගේ අමාරු නෑ. ඒක මාර ලේසි. ඉතින් ඔන්න දැන් ඕක තමයි මට කියන්න දෙන්නේ 2021 Photoshop ෆෝන් වලට දාගන්න පුළුවන් වෙන්න ආවා. එහෙනම් අපි ඉන්ස්ටෝල් කරලා බලමු ඒකෙන් අපිට මොනවද කරන්න පුළුවන් වැඩ කියලා. ඉතින් Play Store එකට ගිහිල්ලා Photoshop කියලා ගහලා ඒක ඉන්ස්ටෝල් කරගන්න. ඒකට පොඩි ටප් කරගන්න දෙන්න ඉන්ස්ටෝල් එක. හරි දැන් අපේ Photoshop software එක ඉන්ස්ටෝල් වුණා. අපි දැන් ඒක ඕපන් කරමු. ඉතින් මම ඔයාලට මේක කියන්න දෙයක් තමයි මේකෙත් අපිට මං හිතන්නේ අපි මේකෙත් සමහර ෆීචර්ස් අපිට යූස් කරන්න බෑ මොකද ඒවට ගෙවන්න ඕනේ. ඉතින් ගෙවන්න නැති ඒවත් අපිට තියෙනවා. ඒ කියන්නේ ගෙවලා ගන්න ඒවත් තියෙනවා, ගෙවලා නැති ඒවත් ගන්න නැති ඒවත් තියෙනවා. ඉතින් මෙතන අපිට පොඩි විස්තර වගේක් කියලා දෙන මේකේ මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අපි ඒ ටික next ඔබලා අපි යමු එඩිටින් කරන එකට. ඉතින් මෙතනින් කියනවා ඔයා ලොග් වෙන්න ඕනේ කියලා. ඉතින් මම ලේසියෙන්ම Google එකෙන් ලොග් වෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ අහනවා මෙතන කන්ටිනියු දීලා ස්ටෝරේජ් පර්මිෂන් ඕනේ කියලා අහනවා. ඉතින් අපි ඒකට ඕකේ දෙන්න ඕනේ. මෙතනින් allow දෙන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් මෙතනින් පින්තූරයක් choose කරමු edit කරන්න. මම මේක ගන්නවා. හරි දැන් අපි editing එකට තමයි ගියේ. මුලින්ම තියෙනවා අපිට මේකට දාන්න පුළුවන් filters. ඉතින් මේකට එක එක filters දාලා අපිට ඒක අඩු කරන්න intensity එක අඩු කරන්න වැඩි කරන්න පුළුවන් අපිට. ඒ කියන්නේ අඳුරු කරන්නයි මම හිතන්නේ අඳුරු කරන්නයි එළිය කරන්නයි. ඉතින් මම මේකට හරියන ලස්සන එකක් දාගන්නවා. ඒක වැඩි වගේ මේ ගාන වගේ මට හරියනවා. ඉතින් මම ඊට පස්සේ ඊළඟ එකට යනවා. අපිට මෙතන එක එක ෆෝල්ඩර්ස් තියෙනවා. ඒ කියන්නේ nature එකට අයිති ඒවා, splash වලට අයිති ඒවා අපිට choose කරන්න පුළුවන්. ඉතින් මම දැන් choose කරනවා දැන් nature එකෙන් එක එක ඒවා තියෙනවා මෙතන. ඔයාට කැමති එකක් දාගන්න පුළුවන්. මම මේ free කියන එකෙන් දාගන්න මේක. ඔක දාලා ඔය ගන්නට දාලා ඊට පස්සේ blend effects කියලා එකක් තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට ඉර එළියක් දෙන්න. ඔහොම අපිට filters දාන්න පුළුවන් උඩින් ආසාස කරන මීදුම් වගේ දාන්න පුළුවන්. ඔය එක ඒවා දාන්න පුළුවන්. මේකෙත් එක එක folders තියෙනවා. අපිට ඒකෙන් water color කියලා එකක් තියෙනවා. අපිට ඒකෙන් එක ඒවා දාන්න පුළුවන්. ඉතින් මේක ඉන්ටර්නෙට් ඔන් කරන් ඉන්න මොකද මේවා තාම templates download වෙලා නැහැ. මං හිතන්නේ මේ තරු තියෙන ඒවාට තමයි මං හිතන්නේ ගෙවන්න ඕනේ. කින්දුව තරු නැති එකක් තෝරගන්න. ඊට පස්සේ මේකෙත් අඩු කරන්න පුළුවන් වැඩි කරන්න පුළුවන්. මම මේ ගන්නට දීලා ඊළඟට යනවා. මේ බස පුළුවන් මෙතන group කරගන්න. වට අවශ්‍ය තැන් ටික group කරගන්න පුළුවන් මේකෙන්. ඉතින් මම මෙතන මට මේ ටික තමයි ඕනේ. ඊටසේ මම මේක ඊළඟ එකට යනවා. ඊළඟ එකේ තියෙන්නේ selection tools. මේක අපිට පුළුවන් background එක වෙනස් කරන්න
subject none කියලා දෙන්න පුළුවන්. මම මේක none කියලා දීලා corrections split tone අපිට මේකේ එක filters දාන්න පුළුවන්. මාර ලේසි මේකෙන් කරගන්න. blur තියෙනවා අපිට මේකේ blur කරන්න ඕන හරිය අපිට මේකෙන් mark කරන්න පුළුවන්. ඔහොම blur කරන්න ඕන තැන දාන්න පුළුවන්. අපිට මේ full කියන එකෙන් අපිට පුළුවන් මම හිතන්නේ අපිට පුළුවන් මේ full කියන එකෙන් blur එක හොඳටම දෙන්න. ඉතින් මම මේ blur එක දෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට තියෙනවා මේකෙත් blur නෙමෙයි ඒකෙත් ඕන ඒවා ගොඩක් ඒවා තියෙනවා. ඊට පස්සේ තියෙනවා basic advanced කියලා. මේකේ අපිට පුළුවන් මම හිතන්නේ මේකේ feather කියන්නේ ඒකේ පාටක් වෙනස් වෙන එකක් තමයි තියෙන්නේ. මට නම් පොඩ්ඩක් වෙනසක් පේන්නේ නැහැ ඒකේ. හරි ඊට පස්සේ අපි යමු ඊළඟට. මේක red eye and pet eye. ඒවා අපිට වැඩක් නැහැ. ඊට පස්සේ අපි බලන්න text එකක් දෙන්න. ඉතින් මේක තමයි ගොඩක් වැදගත්ම එක. මොකද අපිට text එකක් දෙන්න නැතුව හදලා වැඩක් නැහැ මොකුත්. ඊට පස්සේ මෙතන okay තියලා අපිට මෙතන ඕන text එකක් තෝර ගන්න පුළුවන්. තරු තියෙන ඒවා ඇරෙන්න font color මුලින්ම text එකක් තෝර ගන්න ඕනේ. ඒක තෝර ගන්න ඕන. ඉතින් මේ ඔක්කොම තියෙන තරු තියෙන ඒවා මම හිතන්නේ තරු තියෙන ඒවාට ගෙවන්න ඕනේ අනිවාර්යෙන්. මෙහෙම අපිට ටෙක්ස්ට් එකක් දීලා අපිට ඒක රීනේම් කරන්න පුළුවන්. ඊටසේ ෆොන්ට් එක අපිට හොයන්න පුළුවන්. ෆොන්ට් එක අපි දාමු ෆොන්ට් එක මේ වගේ එකක්. ඊට පස්සේ කලර් එකක් දෙන්න පුළුවන් අපිට. මම මේකට ඩාර්ක් බ්ලූ වගේ දෙනවා. ඊට පස්සේ alignment right එකටද left එකටද center එකද දෙන්න. ඊට පස්සේ මම ඕක කොහොම තියලා මම යනවා ඊළඟ එකට. ඊළඟ එකේ තියෙන stickers. ඉතින් stickers ඔයාලට කැමති stickers දෙන්න පුළුවන්. flowers තියෙනවා, party තියෙනවා, adventure, food, vintage, splashes, more කියලා ගොඩක් තියෙනවා. ඉතින් මම මේකට දැනට flowers වලට අයිති දෙයක් දාන්නම්. ඉතින් මෙහෙම flowers මේක අරගෙන ඇවිල්ලා මෙතනින් තියන්න. මේක අපිට මෙතනින් ඇවිල්ලා මෙහෙම තියන්න පුළුවන්. හරි මම එකක් තිබ්බා. ඊළඟට අපිට තියෙනවා borders. ඉතින් borders වලට අපිට දාන්න පුළුවන් ලස්සන එකක්. මම හිතන්නේ මේ ටිකෙන් තමයි අපිට දාන්න පුළුවන් එන්නේ. ඉතින් මේක ගෙවන්න තියෙන එකත් එච්චර ලොකු ගාණක් නෑ. මම හිතන්නේ මාසෙට ගාණක් ගෙවන්න පුළුවන්. නැත්තම් පාට ඕනනම් yearly ගෙවන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේක next කරනවා. next කරාම අපිට පුළුවන් මෙතනින් save to gallery කරන්න. එතකොට අපි gallery එකේ save වෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් useful නැති කියලා. අපි දැන් gallery එකට ගිහලා බලමු. අපේ පින්තූරේ තියෙනවා. ඉතින් මං හිතනවා මේ ගොඩක් useful නැති කියලා. මොකද ගොඩක් කට්ටියට desktop එකෙන් Photoshop edit කරන්න, ඒ කියන්නේ photos edit කරන්න ගොඩක් අමාරුයි. ඉතින් මේක phone එකකින් කරගන්න පුළුවන් ලේසියෙන්ම simple විදිහට. මේකේ අපිට advanced විදිහට edit කරන්න බෑ. ඒ වුණාට සාමාන්‍ය විදිහට අපිට edit කරගන්න පුළුවන් මේ app එකෙන්. ඉතින් මං හිතනවා මේ ගොඩක් useful නැති කියලා. මේකේ ගොඩක් තව useful videos බලන්න tech Janeesha subscribe කරන්න, notification bell එක on කරන් ඉන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් කලින්ම comment එකකට දාන්න. මම ඒවට reply කරනවා. ඕගොල්ලෝගෙන් මම අහන්න හිටපු දෙයක් තමයි මම මොකක්ද ඊළඟට දාන්න ඕන වීඩියෝ එක කියලා. ඉතින් ඕගොල්ලෝ මොනවා හරි අදහස් තියෙනවනේ, ඒ කියන්නේ ඕගොල්ලෝ මොනවා හරි ගැටලු තියෙනවනම් මට ඒක කියන්න. මම ඒ වෙනුවෙන් වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු.